සුබ දවසක් කියලා පිළිගන්න SL Online Bro Academy එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ රියල් මෙතඩ් එකක් එහෙම නැත්නම් Google එක හරහා ඩොලර් 8.3ක් පැයකට කොහොමද අපි earn කරන්නේ කියන එක. හොඳයි බලමු ඇත්තටම කොහොමද මේ විදිහට පැයකට ඩොලර් 8.3ක් එහෙම නැත්නම් මේ විදිහට රියල් ඉන්කම් එක කොහොමද Google එක යූස් කරලා අපි ගන්න කියන එක. ඇත්තටම මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා මෙතඩ් එක හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න මම මේ මොකද්ද කියන්න යන්නේ කියලා. ඒ වගේම මේ වීඩියෝ පටන් ගන්න කලින් කියන වෙනද වගේ මේ වීඩියෝ එක එහෙම නැත්නම් channel එක පළවෙනි වතාවට නම් බලන්නවා. අනිවාර්යෙන් එහෙම නැත්නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරන මේ වෙද්දී තාමත් ඔයා SL Online Bro Facebook group එකට join වෙලා නැත්නම් අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ description එකේ දෙන මෙන්න මේ group එක අනිවාර්යෙන් ඔයාලා join වෙන්න කියලා ආරාධනා කරනවා. මොකද ඔයා online earn කරන්න එනවා නම් මෙන්න මේ group එකට join වෙලා ඉන්නවා. ඒ කියන්නේ ඔයාට මාරම් benefit එකක් තියෙනවා. ඒ දෙත් මතක් කරනකම මම කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට earning එකක් අපි Google එකේ use කරලා අපි ගන්න කොහොමද කියන එක. ඇත්තටම ඔයා ගිහිල්ලා YouTube එකේ ඒ කියන්නේ මගේ පළවෙනි recommendation එක ඔයා දන්නා YouTube එක කියලා YouTube එකට ගිහිල්ලා normally ගිහිල්ලා ඔයා අහලා search කරලා බලන්න stories කියලා search කරාට පස්සේ ඔයා බලන්න මේකට දෙන result එක. ඇත්තටම ලොකු result එකක් න හැබැයි ඔයා මේ result එක ගිහිල්ලා බලන්න කොයි කාලෙද දාලා තියෙන්නේ කොච්චර views ප්‍රමාණයක් කොහොමද මේකට තියෙන මේ category එකට. එහෙම නැත්නම් මේ niche එකට තියෙන්නේ කොහොමද කියන දේවල් හරියටම හොයලා බලන්න. හැබැයි ඔයා ගිහිල්ලා හොයලා බැලුවොත් ඔයාට හරියටම identify කරගන්න පුළුවන් වෙයි පොඩි කාලෙකින් වැඩිම views ප්‍රමාණයක්. එහෙම නැත්නම් මේ niche එකට ලොකු දෙයක් කරන්න පුළුවන් කියලා ඔයාටම හරියට identify කරගන්න පුළුවන්. ඔයාට පේනවාදී දවස් 5කට උඩදී දාපු එක 2,36,000ක් view කළා. ඒ විදිහට ලොකු views ප්‍රමාණයක් තියෙනවා මේකේ මේ category videos වලට. ඔයා ගිහිල්ලා ඔයාම අයිඩෙන්ටිෆයි කරගන්න ඕන මම මේ මොකක්ද කියන concept එක කියලා. මොකද concept එක හරියට තේරුම් ගත්තට පස්සේ ඔයාට ඉදිරි ටික හරියට තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන සාමාන්‍යයෙන් ඔයා මම දැකලා තියෙනවා වීඩියෝ එකක් ඔයා මුල ටික බලලා කමෙන්ට් කරලා දෙනවා. හැබැයි ඔයා හරියටම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මොකද ඔයාට මම කියන දේ පළක් පිට තේරෙන්නේ නැති. මොකද ඔයා මුල ටික බලලා ඒ වීඩියෝ එකට අදාළම නැති දෙයක් ඔයා කමෙන්ට් කරලා තියෙන වෙලාවල් මම දැකලා තියෙනවා. ඒ නිසා හොඳට ඒ නිසා වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මොකද නැත්තම් ඔයා වෙනම දෙයක් තමයි ඔයා මේ වීඩියෝ එක බලලා තේරුම් ගන්න. ඒ දෙත් එක මෙන්න මේ වගේ ස්ටෝරිස්. එහෙම නැත්තම් ඔයා ගිහිල්ලා මෙන්න මේ channel එකට. එහෙම නැත්තම් real story කියන channel එක ඔයා ගිහිල්ලා ඔයාම අයිඩෙන්ටිෆයි කරගන්න මම මේ මොකද්ද කියන්නේ කියලා. ඇත්තටම අර ස්ටෝරිස් ඒ කියන්නේ වෙන කට්ටියන්ගේ ඒ කියන්නේ දැන් අපි දැනගන්න ඕන වෙන කෙනෙක් එක්සයිට් එහෙම නැත්තම් වෙන කෙනෙක් ඉන්ට්‍රස්ට් වෙන නිච් එක මොකද්ද ඒ නිච් එක තමයි අපි වැඩ කරන්න ඕන. ඒක තමයි ඇත්තටම අපිට සක්සස් වෙන්නේ. ඒ කියන්නේ පොඩි කාලෙකින් අපිට සක්සස් වෙන්න ඕන නම් ඒ දේ තමයි අපිට හරියන්නේ. ඔයා ගිහිල්ලා ඒ කියන්නේ මේ වගේ වීඩියෝස් තියෙනවා. ඇත්තටම මේ වගේ වීඩියෝස් ඔයා බලන්න ඕන. ගිහිල්ලා මම මොකද්ද මේ කියන්නේ. ඔයාට කරන්න බැරි වෙන්නේ නැහැ මේ කට්ටිය මේ විදිහට කරනවායි කියන්නේ. ඇත්තටම මේක ලීසිලි කරන්න පුළුවන් නිච් එකක්. ඒ වගේම ඔයා ගිහිල්ලා මෙන්න මේ රියල් ස්ටෝරි කියන channel එක බලන්න. ඒ channel එකේ මොකද්ද කරන්න කියන දේ බලන්න. ඊට පස්සේ ඔයාම අයිඩෙන්ටිෆයි කරගන්න මෙන්න මේ ස්ටෝරි කියන නිච් එකට. එහෙම නැත්නම් මෙන්න මේ කැටගරි එකේ වීඩියෝස් වලට ඔච්චර දෙයක් කරන්න පුළුවන්ද කියන්නේ. ඒ වගේම තමයි ඔයා ගිහිල්ලා මෙන්න මේ ස්ටෝරි බෝත් කියන channel එකත් බලන්න. එයත් කරන්නේ මෙන්න මේ කැටගරි එකේම වීඩියෝස් තමයි මෙයත් කරන්නේ. මේ වීඩියෝස් වලට ඔයා බලන්න මේකට කොච්චර views ප්‍රමාණයක්. ඒ කියන්නේ එනවාද කියලා. ඒ කියන්නේ සාමාන්‍ය ගත්තාම ලොකු views ප්‍රමාණයක් තමයි මෙන්න මේ channel වල income එක ඔයා හිතා ගන්න බැරි තරම් ලොකු income එකක් ගන්න. ඒ වගේම තමයි බලන්න මේ channel එක. එහෙම නැත්නම් මෙන්න මේ story channel වල subscribers ප්‍රමාණය ලොකු subscribers ප්‍රමාණයක් ඉන්නවා. මොකද එළියේ කට්ටිය එහෙම නැත්නම් වෙන කට්ටිය බලන්න කැමති මෙන්න මේ story කියන category එකේ videos. මොකද කට්ටියන්ගේ mindset එක අවුල් වෙලා නම් මෙන්න මේ වගේ වීඩියෝ එකක් බලුවම පස්සේ ඒ කට්ටිය බොහෝ දුරට රිලැක්ස් වෙනවා. ඒ දෙත් එක මෙන්න මේ channel එක story both කියන channel එකත් ඔයා අනිවාර්යෙන් බලන්න. ඔයාට පුළුවන් එතකොට idea එකක් ගන්න මම මේ මොකද්ද කියන්නේ කියන. ඒ වගේම තමයි මෙන්න මේ great big story කියන channel එකත් මේ විදිහටම. එහෙම නැත්නම් story channel එකක් තමයි මෙන්න මේ great big story කියන channel එකත්. ඔයා ගිහිල්ලා ඒ කියන්නේ මේක ඔයාට thumbnail එක දැක්කට පස්සේ ඔයාට හිතෙන ඇති මේක ඇත්තටම මෙන්න මේ විදිහට ලොකු දෙයක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලොකු දෙයක් කරන channel එකක් කියලා. නමුත් ඔයා ගිහිල්ලා thumbnail එක මේ විදිහට තිබ්බට ඔයාට මම කිව්වා thumbnail එක තමයි ඇත්තටම special. එහෙම නැත්නම් වීඩියෝ එකක් බලන්න ඔයාට පේනවා ඇති මේ වගේ thumbnail.
thumbnail එක බලපුවම හිතා ගන්න බෑ මොකද්ද මේ වෙලාවකට කියන්නේ කියලා. නමුත් ඔයා ගිහිල්ලා බලන්න ඔයාට මෙන්න මේ ස්ටෝරි කියන කැටගරි එකේ වීඩියෝස් ඊසිලි කරන්න පුළුවන්. මොකද මේකට මහා ලොකු මහන්සියක් නොවි මෙන්න මේ ස්ටෝරි කියන channel එක. බලන්න මම පෙන්නපු channel. එහෙම නැත්නම් මෙන්න මේ real story එකත් ඒ කියන්නේ මිලියන 4ක් ඉන්නවා subscribers ලා. මේකට මිලියන 4.5ක් ඉන්නවා. මේකට මිලියන 5.6ක් ඉන්නවා. ඇත්තටම ඒ වගේ මොනනම් ගිහිල්ලා බලන්න මෙන්න මේ channel එක. මේකෙත් මිලියන 5ක් ඉන්නවා. ඇයි මෙච්චර මේ channel වලට මෙච්චර subscribers ලා? එහෙම නැත්නම් මෙච්චර ඇයි මේවට interest? අන්න ඒක තමයි අපි identify කරගන්න. අපි ගිහිල්ලා YouTube එකේ උදේ ඉඳන් හවස වෙනකම් videos බලවට වැඩක් නැහැ. ඔයාලත් මේ වගේ කියන්නේ ඔයා ගිහිල්ලා බලන්න ඕනේ මේකේ නිත් මොනවද තියෙන්නේ. ඒ කියන්නේ මේ වගේ කැටගරි එකට අපිට කරන්න බැරි වෙන්නේ නැහැ. ඔයා ගිහිල්ලා normally ගිහිල්ලා ඔයා මෙන්න මේ channel මම හතරක් පෙන්නවා. මේ channel හතරේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ videos ගන්න, කොහොමද මේ videos හදන්නේ කියලා. ඒ ඩිස්ට්‍රි මම ඔයාලට මේ channel හතර පෙන්නුවේ. ඔයාලට මේ channel හතර හරහා ඔයාලට පුළුවන් ඇත්තටම idea එකක් ගන්න මෙන්න මේ story කියන niche එකට කොහොමද videos හදන්නේ කියලා. ඇත්තටම ඔයා ගිහිල්ලා normally නිකන් ගිහිල්ලා ඔයා search කරලා බලුවොත් ඔයා Google එකේ ගිහිල්ලා ඕනනම් search කරලා බලන්න scary stories කියලා නිකන් search කරලා බලුවොත් ඔයාට ඕන තරම් stories ඒ කියන්නේ stories ඕන තරම් එනවා. ඔයාට තියෙන්නේ ඔයා ගිහිල්ලා බලන්න නිකන් ගිහිල්ලා search කරොත් කොච්චර මේකේ ඒ කියන්නේ story කියන category එකට ඕන in detail ස්ටෝරි එක අපිට ඕන තරම් මේකේ හොයාගන්න පුළුවන්. මම නිකන් ගිහිල්ලා බලන්නම්. ඔයා ගිහිල්ලා මෙන්න මේක සර්ච් කරලා මම නිකන් normally ඔයාලට මේක ඕන තරම් මේකේ තියෙනවා ස්ටෝරිස්. ඒ ස්ටෝරි ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාගේ channel එක කරන්න. ඇත්තටම ඔයා ගිහිල්ලා මම නිකන් ගිහිල්ලා සර්ච් කරලා බලුවා මෙන්න මේ වෙබ්සයිට් එකේ තියෙනවා ඕන තරම්. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ blog එකේ තියෙනවා scary story එහෙම තියෙනවා 20ක්. ඒ කියන්නේ මෙතන අපිට වීඩියෝ 20ක් මෙතනින් හදන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඉතින් මේ වගේ තියෙනවා. මේකේ තියෙනවා 1300 1030ක්. ඒ විදිහට ස්ටෝරීස් මේ වගේ තියෙනවා. ඕන තරම් අපිට Google එකෙන් හොයාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තියෙනවා ඔයාලට පේනවා ඉතින් මේකේ සම්පූර්ණ ස්ටෝරි එක මෙතනින් අපිට ගන්න පුළුවන්. මේ ස්ටෝරි කරන්. එහෙම නැත්නම් මෙන්න මේ hello ස්ටෝරි එක කරන් අපිට තියෙන easily. ඔයා දන්නා මේ විදිහින් වීඩියෝස් එඩිට් කරන්න දන්න. මොකද වීඩියෝ එඩිට් කරන්න පුළුවන් OpenShoot හරි VSDC හරි ඔයා කැමති වීඩියෝ එඩිට් එකක් කරා ඔයාලට වීඩියෝ මේ විදිහින් එඩිට් කරන්න පුළුවන්. මොකද ඔයා YouTube එකට මේ වෙද්දින් එහෙම නැත්නම් YouTube එක ගැන හොයන කෙනෙක් නම් මම ගොඩක් තැන් වලට කියලා දෙනවා කොහොමද මේ දේ කරන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ අපිට තියෙන ස්ටෝරි එකක් අරගෙන ඔයාලට පුළුවන් ඔයා දන්නවා සාමාන්‍ය අපි හැමදාම මම ඔයාලට කියනවා මෙන්න මේ පික්සල් එක ගැන. පික්සල් එකේ ඔයා ගහලා බලන්න මෙන්න මේ විදිහ හෙලෝවින් වීඩියෝස් එහෙම නැත්නම් හෙලෝවින් කියලා ගැහුවට පස්සේ ඔයාට පේනවා ඉතින් මේකේ ඕන තරම් වීඩියෝස් හොයාගන්න පුළුවන්. ඕන තරම් ෆොටෝස් හොයාගන්න පුළුවන්. හැබැයි මේ ෆොටෝස් අපිට යූස් කරලා ඇත්තටම මෙන්න මේ වීඩියෝ ඔයා දන්නවා ක්‍රෙඩිට් එකක් දෙන්න නැතුව ඔයාට YouTube එකේ මෙන්න මේ පික්සල් එකේ එහෙම නැත්නම් Pixabay එකේ ඔයාට royalty free videos ගන්න පුළුවන් තැන් වල royalty free music වලට ඔයා කිසිම හේතුවක් මත ක්‍රෙඩිට් එකක් දෙන්න ඕනේ නැහැ යාලා කියලා නැත්තම්. ඒ විදිහට පාට පේන ඇති මෙන්න මේ වගේ videos ඔයාට ඕන තරම් මේකෙන් හොයා ගන්න පුළුවන්. ඒ videos අරගෙන ඔයාට හැබැයි ඒ කියන්නේ මගේ channel එක ඔයාලා මම එදත් කිව්වා ගොඩක් කට්ටිය channel එක බලනවා. ගොඩක් country වලින් බලනවා. ඇත්තටම ගොඩක් knowledgeable person ලා බලනවා මේ channel එක. ඇත්තටම සතුටුයි. ඒ දේත් එක්ක මම හරියටම concept එක කියලා දෙන්නේ. concept එක කරන එක ඇත්තටම ඔයාලගේ වැඩක්. මොකද මට එක කැටගරි එකක් එහෙම නැත්නම් ඒ කැටගරි එකම බේස් කරලා හරියටම වීඩියෝ එක කරන්න බෑ. මොකද මේකේ ගොඩක් කට්ටිය බලනවා. ඇත්තටම වෙන රටවල කට්ටිය පවා බලනවා. අපේ ලංකාවෙන් ගිහිල්ලා ඉන්න ගොඩක් කට්ටිය බලනවා. ඒ දේත් එක්කන් තමයි මම මේ වීඩියෝස් කැටගරි මේකම ගේන්නේ. ඒ වගේම ඔයා ගිහිල්ලා ඔයාට ඕන වීඩියෝස් මෙන්න මේ විදිහට පික්සල් එකකින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් දන්නවා මෙන්න මේ වගේ ස්ටෝරි බ්ලොග් කියන වෙබ්සයිට් එක කරා අපිට ඕන තරම් වීඩියෝස් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට Pixabay එක තියෙනවා. Pixabay එක කරා අපිට ඕන තරම් වීඩියෝස් ගන්න පුළුවන්. ඇත්තටම ඔයා ක්‍රියේටිව් අයිඩියා එකත් එක්කන් ඔයාට ස්ටෝරි එක එහෙම නැත්නම් ඔයාට ස්ටෝරි එක Google එකකින් හොයාගන්න පුළුවන් නම් ඔයාට ඕන ෆොටෝස් එහෙම නැත්නම් royalty free වීඩියෝස් මෙතනින් ගන්න පුළුවන් නම් ඔයාට වීඩියෝ එඩිට් කරන්න ඔයාට පුළුවන්.
කැමති එකක් ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එඩිට එකක් යස් කන්න ඔයාට ටැක්ටික යස් එකගන්න වීඩියෝ එක රෑන් කරගන්න ඕන ටැක්ටික ගන්න පුළුවන් වෙඩයිකවාගේ එක්ස්ටේෂන් එක වාගේ ඇඩ් කරගත්තර පස්සේ ඒකින් වාගේ ටැක්ටික පෙන්න්න ඒ ටැක්ටික යස් කන්න පුලන් වෙඩයිකු හර ඇත්තරම මේක ඔයා හරියටම YouTube කියන දේ අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයාට පුළුවන් ඇත්තටම මේ දේ හරියටම ගොඩ දාගන්න ඒ වගේම ඇත්තටම ඔයාට අපිට බැරි නෑ කවුරු හරි කියන අපිට බැරි නෑ මේ විදිහට ඉංග්‍රීසි වලින් කියන ගොඩක් කට්ටිය ඔකට බය ඉන්නේ. හැබැයි නමුත් ඔයා හිතන්න එපා මේ සම්පූර්ණ කට්ටිය ඉංග්‍රීසි එක්ස්පර්ට්ලා කියලා. ඒ කියන්නේ මෙයාලා එක්ස්පර්ට්ලා කියලා හිතන්න එපා. මොකද මෙයාලත් මේ විදිහට පළක් විතර මෙයාලට වැඩි එක්ස්පර්ට් කෙනෙක් වෙන්න පුළුවන් ඔය. ඒක අපි හරියට අයිඩෙන්ටිෆයි කරගන්න නැති තාක් ඔයාට සක්සස් වෙන්න බෑ. ඇත්තටම මේ කැටගරියේ වීඩියෝස් අපිට කරන්න පුළුවන් බැරි නෑ. ඔයාට මම කිව්වා සෝසස් ටික Google එකෙන් ගන්න පුළුවන් විස්තරේ. ඒ වගේම සම්පූර්ණ pixel මේ වගේ royalty free site තියෙනවා. royalty free site වලින් එහෙම නැත්නම් videos ගන්න පුළුවන් site වලින් අපිට videos ටික ගන්න පුළුවන්. ඒ වගේම අපිට voice එක දෙන්න පුළුවන්. අපිට කියන්න පුළුවන්. එහෙමත් කියන්න බැරි කට්ටියට අපිට voice over service එකක් ගන්න පුළුවන්. හැබැයි මම recommend කරන්නේ නැහැ ගන්න. මොකද ඔයාලා තාම income එකක් කලක් තැන් වලදී හදාගන්න නැති ඇති. income එකක් හදනකම් invest ඒ කියන්නේ මේ වගේ voice over service ගන්න ඕනේ නැහැ. ඔයාට හදන්න බැරි කමක් නැහැ. හදන්න පුළුවන් වුණාව තියෙනවා. ඇත්තටම ඔයාට සක්සස් වෙන්න උවමනා තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් මේ දේ කරන්න. මොකද මේ දේ හරහා සක්සස් වෙන්න තියෙන ප්‍රතිශතය වැඩි. ඒකත් එක්කම තවත් දෙයක් කියන්න ඕන. ඔයාට ඇත්තටම තාමත් ඔයා YouTube එකට ආවේ නැද්ද? YouTube එක earn කරන්න පුළුවන් තරම්. කවුරු හරි earn කරන්න බෑයි කියනවා නම් ඇත්තටම මේ YouTube එක ගැන දන්නේ නැති කෙනෙක් මිසක් වෙන කෙනෙක් නෙමෙයි. ඇත්තටම YouTube එක කරා earn කරන්න පුළුවන්. ඒ දෙත් එක්කම ඔයාලා මේ වෙද්දින් දන්නවා YouTube master course එක launch කරලා තියෙනවා. YouTube එකෙන් ඒ කියන්නේ මම ගියපු path එක YouTube එකෙන් earn කරන්න බැරි නම් ඇත්තටම පළක් විතර මමත් මේ දේ නවත්තන. ඒක තමයි ඇත්ත කතාව. හැබැයි YouTube එකෙන් earn කරන්න පුළුවන්. YouTube එකෙන් earn කරන ගොඩාක් වැඩි තියෙනවා. AdSense කියන්නේ එක income එකක් විතරයි. ඒ දෙත් එක්කම කවුරු හරි ඉන්නවා නම් කැමති නම් YouTube එකෙන් earn කරන්න එහෙම නැත්නම් මම ගියපු path එක දැනගන්න ඕනම කෙනෙකුට මෙන්න මේ YouTube master course එකට join වෙන්න පුළුවන්. මේ YouTube master course එක කරා ඔයාට මම ගියපු path එක ඒ විදිහටම කියලා දීලා තියෙනවා. ආපු තැන දන්නවා මම ගොඩක් කට්ටිය. මොකද මම මේකට ආවේ පොඩි කාලයක් YouTube එකට ඇවිල්ලා මම කරපු දේවල් දන්නා මගෙත් එක්ක හිටපු කට්ටිය. ඇත්තටම ඔයාලට YouTube එක හරහා සක්සස් වෙන්න ඕන නම් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ YouTube master course එකට join වෙන්න පුළුවන්. මේ master course එකේ link එක description එකේ තියෙනවා මේ වීඩියෝ එකේ. ඔයාලට ඒ link එක ගියාට පස්සේ join වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා දන්නා මගේ පළවෙනි recommendation එක YouTube එක. ඊළඟට මම recommend කරනවා මෙන්න මේ dropshipping. ඔයාට ළඟදී dropshipping master course එක launch කරා. හැබැයි ඔයා දන්නවා ඒකේ කියන්නේ අපි price එක අපිට launch කරන්න පුළුවන් වෙන $59කට. හැබැයි ඔයාට මම මේක එහෙම නැත්නම් coupon එකක් අරන් තියනවා Udemy එකකින් හරහා ඔයාට මම මෙන්න මේ coupon එකේ link එක දානවා description එකේ. ඔයාට මේ $59න් තියෙන එහෙම නැත්නම් $60කට තියෙන මෙන්න මේ master course එක ඔයාට $19.99කට ඔයාට enroll වෙන්න පුළුවන්. මෙන්න මේ coupon code එක මෙන්න මෙතනින් ඔයාට coupon එකේ link එක මම දාලා තියෙනවා මේ description එකේ. ඒ link එකෙන් යන්න special link ඒ කියන්නේ discount link එක. ඒ link එකෙන් ගිහලා මෙන්න මේ coupon code එක මෙතනට apply කරාට පස්සේ මෙන්න මේ $. එහෙම නැත්නම් 60ට තියෙන එක ඔයාට $19.99කට enroll වෙන්න පුළුවන්. පොඩි කාලයක් තියෙයි මේ coupon එක. එහෙම නැත්නම් ඒ coupon එක expire වෙන්න ඉතින් කවුරු හරි කැමති නම් ඒ කියන්නේ පළවෙනි method එක මම YouTube එක recommend කරනවා. දෙවෙනි method එක විදිහට මම dropshipping recommend කරනවා. මොකද dropshipping ගැන ඔයාට A to Z ලංකාවේ කොහෙවත් නැති විදිහට හදපු master course එකක්. දැනගත යුතු dropshipping වල දැනගත යුතු සියලුම දේවල්. ඔයා ලොකු ගානකට පළක් විතර කරලා ඇති dropshipping course ඊට වැඩි ලොකු advantage එකකුත් එක්ක හඳුන්වන course එකක් තමයි මෙන්න මේ dropshipping master course එක කියන්නේ. කැමති කෙනෙකුට පුළුවන් මේකට enroll වෙන්න. මේකට link එක description එකේ තියෙනවා සම්පූර්ණ විස්තර. එහෙම නැත්නම් dropshipping කියන්නේ මොකද්ද? කොහොමද PayPal එක create කරන්නේ? සම්පූර්ණ ඔයා සල්ලි withdrawal කරන තැනට එනකම් ඔයාව A to Z අරන් යනවා. ඒ කියන්නේ පැය 5කට යා lesson 32ක් තියෙන master course එක තමයි මම ඔයාලට මෙතනදී ඔපා කරලා දෙන්නේ. කැමති කෙනෙකුට විතරයි. මම හැම වෙලාවෙම කියනවා කැමති කෙනෙක් විතරයි
මෙන්න මේ මාස්ටර් කෝස් වලට ජොයින් වෙන්න අකමැත්තෙන් ජොයින් වෙන්න බෑ. මොකද ඔයාලට වැඩ කරන්න උවමනාව තියෙන්න ඕන. අකමැත්තෙන් ජොයින් වෙලා ඔයාලට සක්සස් වෙන්න තියෙන දෙසට අඩු. ඇත්තටම ආරාධනා කරනවා සක්සස් වෙන්න ඕන කෙනෙකුට මෙන්න මේ මාස්ටර් කෝස් වලට ජොයින් වෙන්න කියලා. ඒ වගේම මාස්ටර් කෝස් වලට ජොයින් වෙන කට්ටිය ඕනම කෙනෙකුට පුළුවන්. ඔයා මේ විදිහට දන්නවා. ඩ්‍රොප්ෂිපින් මාස්ටර් කෝස් එකට ජොයින් වෙන කට්ටිය අනිවාර්යෙන් මෙන්න මේ ඩ්‍රොප්ෂිපින් මාස්ටර් කෝස් එකට අද Facebook group එකට ජොයින් වෙන්න. මොකද මේක හරහා තමයි මම විඩින් ප්‍රොඩක්ට් උනස් ෂෙයා කරන්නේ. අනිවාර්යෙන් මේකට ජොයින් වෙන්න ඒ කට්ටිය විතරක්. ඒ දෙත් එක YouTube මාස්ටර් කෝස් එකට ජොයින් වෙන කට්ටිය SL YouTube Facebook group එකට අනිවාර්යෙන් ජොයින් වෙන්න. මොකද අපි කමියුනිටි එකක් හදලා තමයි සක්සස් වෙන්නේ. අනිවාර්යෙන් මම ඔයාලා සක්සස් කරනවා මගෙත් එක්කන් ඉන්න තා. ඒ දෙත් එක ඒ දෙත් මතක් කරනවා. මේ වෙද්දින් තාමත් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න නැති කට්ටිය ඉන්නවා. ඒ කට්ටියන්ට ආරාධනා කරනවා අපිත් එක්ක සෙට් වෙන්න කියලා. ඒ දෙත් එක අදට ගිහිල්ලා එන්නම්. තවත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙන බලාපොරොත්තු වෙන සියලු දෙනාටම සුබ දවසක්.